ඔන්න අද කොෆි වලින් හදන්න පුළුවන් ෆේස් මාස්ක් එකක් අරගෙන ආවා. මේකට ඕන වෙනවා කෝපි කුඩු වලින් තේ හැඳි එකක ප්‍රමාණයක්. ඒ වගේම තමයි ජෙලටින් කුඩු වලින් තේ හැඳි එක මාරක ප්‍රමාණයක්. ඔයාලා මේ ಜಾති දෙකම පවුඩර් වශයෙන් තියෙන විදිහට අරගන්න. එතකොට තමයි මේ පැක් එක ඉක්මනින්ම අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ වීඩියෝ එකේ පෙන්නන විදිහට මේ පවුඩර්ස් දෙකට අපි තේ හැඳි භාගයක කහ කුඩු සල්පයක් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට හොඳින් ඒ කුඩු ඔක්කොම කලවම් කරගන්න ඕනේ. ඔන්න ඊට පස්සේ උණු වතුර ටිකක් අරගෙන තේ හැඳ ගානේ මම මේ පෙන්නන විදිහට ටික ටික මේ මාස්ක් එකට එකතු කරගන්න ඕනේ. තාමත් හම්බි වයිෆයි channel එක subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහාට ගිහලා subscribe කරලා එහා පැත්තෙන් තියෙන bell icon එකත් hit කරලා එන්න. එතකොට මේ වගේ ලස්සන වෙන videos ඒ වගේම තමයි සෞඛ්‍ය ආරක්ෂිතව ජීවත් වෙන්න පුළුවන් videos ගොඩක් අපේ channel එකෙන් දාන වෙලාවෙම ඔයාලට notification එක ගෙන්න ගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ තික් එකට ආවට පස්සේ මේ මාස්ක් එක ඔයාලට මුහුණට ඇප්ලයි කරන්න ගන්න පුළුවන්. ඔයාලට මේ මාස්ක් එක ඇප්ලයි කරන්න පින්සලක් පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේ විදියට උඩු අතට තමයි මේ මාස්ක් එක ඇප්ලයි කරගන්න ඕනේ. මතක ඇතුව උඩු අතට විතරයි මේ මාස්ක් එක ඇප්ලයි කරන්නේ. මේක ඔයාලට සතියකට දෙපාරක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. මේ මාස්ක් එක දානවා නම් ඔයාලට ඔයාලගේ මැරුණු සම ඉවත් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අනවශ්‍ය ලෙස අකලට වියපත් වෙලා තියෙන ඔයාගේ මුහුණේ සම ඉතා ඉක්මනින්ම රිකවර් කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ මාස්ක් එක ජෙලටින් වලින් කරන නිසා මේ මාස්ක් එක මගින් ඔයාලගේ මුහුණේ රැලි වැටෙන ස්වභාවයන් ඔක්කොම නැති කරනවා. ඒ වගේම තමයි මේක පාවිච්චි කරන පළමු දවසේම ඔයාලගේ මුහුණ ගොඩාක් පැහැපත් වෙනවා. මේක විනාඩි 20ක් 30ක් වගේ ඔයාලට තියලා අයින් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට වේලුණාට පස්සේ. ඉතින් මතක ඇතුව මේක අයින් කරනකොටත් මේ වගේ කෑලි කෑලි ගලව ගන්න පුළුවන්. ඒ කියන්නේ නිකන් චුයින් ගම් එකක් වගේ මේක ඇලෙන සුළුයි ගම් එකක් මොනේ ගහලා වගේ තියෙන්නේ. මේක ගලවනකොට අනිවාර්යයෙන්ම උඩු අතට තමයි ගලවන්න ඕනේ. පල්ලෙහාට මූණ අදින්නේ නැතුව උඩු අතට හිමින් සැරේ මේක ගලව ගන්න. මේක ගලව ගන්න ටිකක් වෙලා යනවා. ඒක නිසා හිමින් සැරේ මේක ගලව ගන්න. ඊට පස්සේ සාමාන්‍ය වතුරින් හොදලා ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් ලස්සන වෙන වීඩියෝස් අරගෙන එන්නම්. අදට මං ගිහින් එන්නම්. අනිවාර්යෙන්ම අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක වටිනවා නම් වගේ යාළුවොත් එක්ක share කරන්න. පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා.